කෝඩ් වෙන්න දානවා. ඔව් ගිය සතියේ අපි පොඩ්ඩක් ගිය සතියේ මට ටෙක්නිකල් අවුලකුත් එක්කනේ අපි කතා බහ වුණේ. අපි මේ ප්‍රශ්න ගැන කතා බහ කරා. පළවෙනි ප්‍රශ්නේ කරන විදිහත් කතා බහ කරා. ඒක හැමෝටම ඕකේද? පොඩ්ඩක් ඒක කන්ෆර්ම් කරලා ඉන්න මුලින්ම. ඔව් ළමයි ගිය සතියේ කරපු ගාන ඕකේද කට්ටියට? හරි. අනිත් අය එක්කෙනෙක් මට ඔව් කියලා තියෙනවා අනිත් කට්ටිය. right. හරි. හරි අපි ඉස්සරහට යමු. මට චුට්ටක් කන්ෆර්ම් කරන්න ගිය සතියේ මම ඕගලන්ට මෙන්න මේ ඩයග්‍රෑම් එක හඳගන්න දුන්නද කියන එක. හරි. එන්න මේ ඩයග්‍රෑම් එක අපි ඇඳගත්තද ළමයි? ඉනුක තාම පටන් ගත්තේ නැහැ. මේ දැන් කතා බහ කරගෙන යන ගමන්. right. මේ ඩයග්‍රෑම් එක අපි ඇඳගත්තද ළමයි? ඔව් සර්. right. හරි. හරි. එතකොට ෆිසිකල් ඇඩ්‍රස් එකට අදාළව දැන් අපි ලොජිකල් ඇඩ්‍රස් එකට අදාළව සමීකරණ තුනක් කතා කරා. ඔය විදිහම තමයි ෆිසිකල් ඇඩ්‍රස් එකට අදාළවත් කතා බහ කරන්න තියෙන්නේ. එකම සමීකරණ තුන. right. එතකොට මේ කතා කරපු තුන පොඩ්ඩක් මම මතක් කරන්නම්. පිටු ගාන, පිටුවක තරම සහ උපරිම මතක ධාරිතාව කියන එක. maximum memory capacity කියන එක හොයාගන්න තමයි අපි ඔය සමීකරණ තුන පාවිච්චි කරේ. එතකොට මේ අපි කතා කරේ තාර්කික මතකයක්. logical memory එකේ logical address එකට සම්බන්ධව තමයි මේ කතා බහ කරේ. එතකොට ඔයාලට address එකේ දීලා තියෙන කොටස් දෙක අනුව address එකේ මම කිව්වා කොටස් දෙකක් තියෙනවා කියලා. page number and offset කියලා. right. ඒතර අන්නේ වගේ දත්ත අනුව ඔයගලන්ට මේ සමීකරණ තුන පාවිච්චි කරලා logical memory එක තාර්කික මතකය ඇතුලේ පිටු කීයක් තියෙනවද? එක පිටුවක size එක කොච්චරද? සහ සම්පූර්ණ මතක අවකාශය. total memory එක කොච්චර size ද කියන එක හොයාගන්න පුළුවන් logical memory එකට අදාළව. තාර්කික මතකයට අදාළව. right. හරි. ඊළඟට මේ තාර්කික මතකයේ තියෙන දේ
ගෙනහිල්ලා දාන්නේ මම කිව්වා නේද page table එක පාවිච්චි කරලා මේ විදිහට නේද page table එකේ හැදිලා තියෙන විදිහට page number එක අදාළ frame number එකට පුරව ගන්නවා කියලා. එතකොට අපි කතා බහ වුණේ නේද මේ බිඳුවේ page එක දෙවෙනි frame එකට ගෙනහිලා දානවා කියලා. එතකොට ඒක තමයි මෙතනින් සිද්ධ වෙලා තියෙන්නේ. right 7 වෙනි පළවෙනි page එක 7 වෙනි frame එකට මෙතනට ගෙනහිලා තියෙනවා. දෙවෙනි page එක 10 වෙනි frame එකට. right හතරවෙනි page තුන්වෙනි page එක හතරවෙනි frame එකට. හතරවෙනි page එක පළවෙනි frame එකට. right එතකොට මේ process එකක් මෙහෙම පිටු වලට කැඩෙනවට අපි කියනවා පිටුකරණය කියලා. මේ page table එක පාවිච්චි කරලා අදාළ page එක memory එකේ අදාළ frame එකට ගෙනහිලා දානකොට අපි කියනවා mapping කියලා අනුරූපණය කියලා. right එතකොට මේකට ඉංග්‍රීසියෙන් කියනවා paging පිටුකරණය process එකක් මෙහෙම අතත්ය මතකයක් නැත්නම් logical memory එකක් හැදිලා පිටු වලට වෙන්වීම අපි කියනවා පිටුකරණය කියලා. ඒ පිටු අදාළ RAM එකේ අදාළ frame එකට ගෙනහිලා fix කරනවට අපි කියනවා mapping කියලා අනුරූපණය කියලා. right එතකොට මේක map කරනකොට මෙයාගේ address එකක් change වෙනවා. ඇයි address එක change වෙන්නේ? දැන් අපි කතා කරානේ මෙතන මේ අපි මේ පොඩියට ඇඳලා මේක කතා බහ කරේ නේද? මෙතන අපි කතා කරානේ මේ විදිහට නම් තියෙන්නේ address එක ගානේ තියෙන්න ඕනේ. byte 8ක් තියෙනවා නම් address එකේ bit 3 ගානේ තියෙන්න ඕනේ මේ විදිහට කියලා. එහෙම කියලා අපි අඳුනගත්තා මේ address එක මොන වගේද කියන එක. එතකොට ඔය address එකේ සිද්ධ වෙන දේ තමයි logical address එක. නැත්නම් තාර්කික මතකය. තාර්කික ලිපිනය. තාර්කික ලිපිනයේ කොටස් දෙකක් තියෙනවා. page number offset කියලා. ඒක තාර්කික මතකයට අදාළ එකක්. ඒකට මේක logical address එකක්. මේක භෞතික මතකයේ කියන්නේ අපේ RAM එකේ කොතනටද ගිහිලා දාගන්නේ කියන එක ගැන හිතුවම ඒ දාන තැනටත් මේ අදාළ data එක මේ data එකකට නෙමේ address එකක් එල්ලලා තියෙන්නේ byte එකකටනේ. ඒතර ඒ byte එක logical memory එකේ තියෙනකොට එක තැනක physical memory එකට ගිහින් දාවම physical memory එකේ කොතනද ඉන්න කියන එක තීරණය කරන්නේ physical memory එකේදී යාට එල්ලන tag එක අනුව. ඉතින් මම ඔතනදී කතා බහ කරන්නේ අර ලාච්චු ගැන නේද? පොඩි කබඩ් එකක් තියෙනවා. ඒ කබඩ් එකේ ලාච්චුවක් ගලවන්න ගිහිල්ලා ලොකු කබඩ් එකකට අපි හයි කරනවා. හරියටම ලාච්චුවේ size එකට තමයි ලොකු කබඩ් එකේ හිස් තැන තියෙන්නේ. එතකොට මේ ලොකු කබඩ් එකට අදාළව ලාච්චුව දැම්මම ලොකු කබඩ් එකේ label කරලා තියෙන විදිහට අදාළව තමයි යාට label එකක් එන්නේ. right පොඩි කබඩ් එක ABC කියලා label කරලා තිබ්බනම් ලොකු කබඩ් එක අංක වලින් label කරලා තිබ්බනම් එතකොට අංකයක් තමයි දැන් ලොකු කබඩ් එකට ගිහිල්ලා ලාච්චුව හයි කරාම එල්ලන්න වෙන්නේ. වෙන විදිහකින් කියනවා නම් address එක change වෙන්න ඕනේ. හැබැයි අපේ address එක change වෙනකොට change වෙන කොටසක් තියෙනවා change වෙන්නේ නැති කොටසක් තියෙනවා. right දැන් මේ පිටුවක තරම අපි හෙව්වනේ. ඒතර මේ හොයපු පිටුවක තරම මම කියවනේ පිටුවක තරම කියලා කියන්නේ ලාච්චුවේ කැපැසිටි එක වගේ. ඒතර ලාච්චුවේ කැපැසිටි එක වෙනස් වෙන්නේ නැහැනේ. ලාච්චුව එක තැනකින් ගලවලා ගිහලා තව තැනකට ෆික්ස් කරා කියලා. එතකොට මේ පිටුවක තරම කියන එක change වෙන්න බෑ. පිටුවක තරම change වෙන්නේ නැත්නම් offset bit ගාන change වෙන්නත් බෑ. මොකද offset bit ගාන දෙකේ බලයක් විදිහට ගත්තම තමයි පිටුවක තරම එන්නේ. එතකොට පිටුවක තරමයි අපි physical memory එක ගත්තම අපි ඒකට කියනවා frames කියලා, රාමුවක් කියලා. රාමුවක තරමයි දෙකම එක size.
එතකොට ඕගලන්ගේ ඇඩ්‍රස් එක ගත්තොත් ඇඩ්‍රස් එකේ පිටුවක තරම දෙන්නේ මෙන්න මේ ඔෆ්සෙට් එකේ. මෙන්න මෙයාගේ. එතකොට මේ කියන ලොජිකල් ඇඩ්‍රස් එක ෆිසිකල් ඇඩ්‍රස් එක බවට පරිවර්තනය වුණාම මෙයාගේ ඔෆ්සෙට් එකේ ප්‍රමාණය චේන්ජ් වෙන්නේ නැහැ. තේරුණාද ඇයි ඔෆ්සෙට් එක වෙනස් වෙන්නේ නැත්තේ කියලා? තමයි කන්ෆර්ම් කරන්න. ඔව් අනිත් අය තේරුම් නැද්ද? ළමයි මාව පැහැදිලි වැහෙනව නේද ඔය පැත්තට? right. හරි. එතකොට ෆිසිකල් ඇඩ්‍රස් එක පැත්තට යනකොට චමිදු පේජ් නම්බර් එක වෙනස් වෙන්න ඕනේ. මම සරලව හේතුව කියන්නද? මේ තියෙන්නේ ලොජිකල් ඇඩ්‍රස් එක වුණොත් අපේ ෆිසිකල් ඇඩ්‍රස් එක මේ සෝරි මේ ලොජිකල් මෙමරි එක වුණොත් අපේ ෆිසිකල් මෙමරි එක ඊට වැඩිය ලොකු වෙන්න පුළුවන්. මේ වගේ. හැබැයි මේ කොටුවක සයිස් එකයි මේ කොටුවක සයිස් එකයි දෙකම එකයි. same size. right. එතකොට මේ කොටුවකට අපි කියන්නේ page එකක් කියලා. මේ කොටුවකට අපි කියන්නේ frame එකක් කියලා. දැන් මේක binary numbers වලින් දැම්මොත් මොකද වෙන්නේ? 0.0.1 1.11 කියලා තමයි ලේබල් වෙන්නේ. මේගොල්ලෝ ලේබල් වෙන්නේ කොහොමද? මෙතන තියෙනවනේ 9ක්. 9ක් ලේබල් කරන්න අපිට කොටු 4ක් ඕනේ. 3කින් ලේබල් කරන්න පුළුවන් වෙන්නේ 8යි. right. එතකොට අට මෙයාව නම්බර් කරන්න වෙනවා 0.0.0 කියලා. right. මොකද 3ක් අරගත්තොත් box 8යි නම් කරගන්න පුළුවන් වෙන්නේ. මෙතන 9ක් තියෙනවා. එතකොට 9ක් අරගන්නම් bit 4ක එක්කෙනෙක් ගන්න ඕනේ. එතකොට අපිට 16ක් වෙනකම් පුළුවන්. මෙතන 9ක් තියෙන නිසා 9 දාන්න පුළුවන්. එතකොට මෙතන 0.0.1 ඔය විදිහට change වෙනවා. හැබැයි එතනදී මේ පිටුවක size එක නිරූපණය කරන්න තියෙන bits ප්‍රමාණය change වෙන්නේ නැහැ. මොකද මේ දෙන්න size එකෙන් එකම size. උදාහරණයක් විදිහට මෙයා 4 kilobyte කියලා ගත්තොත් උදාහරණයක් විදිහට මෙයාත් 4 kilobyte ම තමයි. එයා change වෙන්නේ නැහැ. මේ අලුතෙන් හැදෙන physical address එකේ offset එක change වෙන්නේ නැහැ. හැබැයි මෙන්න මේ ඉස්සරහ කොටස මෙයාට අපි කියනවා frame number කියලා. මෙන්න මෙයා වෙනස් වෙනවා. එතකොට අපේ data එකක නැත්නම් අදාළ address එකක ඇත්තටම change වෙන්නේ page number එක වෙනුවට frame number එක connect වෙන එක. page number කොටස ගලවලා ඒ වෙනුවට frame number එකේ තියෙන ප්‍රමාණය අමුණනවා. right. මොකද මේ පිටු 4 මෙතන තියෙන පිටු 4 මෙයාගේ තැන් 4කට වැටෙන්නේ. එතකොට මේ මොන තැන් 4ද කියලා රිෆර් කරගන්නයි ඕනේ. right. තේරුණාද? එතකොට මෙයාට කියනවා frame number කියලා.
right එහෙනම් logical address එක හැදෙන්නේ page number එකයි offset එකයි එකට එකතු වෙලා physical address එක හැදෙනවා frame number එකයි offset එකයි එකට එකතු වෙලා එතකොට frame number එකයි offset එකයි එකතු වුණාම අර logical address එකේ තිබ්බ වගේම සමීකරණ තුනක් පාවිච්චි කරලා අපිට පුළුවන් frame එකක ප්‍රමාණය හොයාගන්න. ඒක නම් නිකම්ම හොයාගන්න පුළුවන් offset දෙක සමානයිනේ. ඊට පස්සේ frames ගාන හොයාගන්න පුළුවන් pages ගාන හොයාගත්තා වගේ physical address එකේ RAM එකේ capacity එක හොයාගන්න පුළුවන් physical address එකේ total bits ගාන පාවිච්චි කරලා. right ඒතර ඒ equation තුන වෙන්නේ මම මෙන්න මේ යටින් ලියන මෙන්න මේ equations තුන. ඒතර මේ මම ලියන්නේ භෞතික ලිපිණයට අදාළව physical address එකට අදාළව පළවෙනි සමීකරණය භෞතික තපරකින් ළමයි භෞතික ලිපින අවකාශය physical address space මේකට තමයි total memory එක කියලා කියන්නේ. නැත්නම් total size එක කියලා කියන්නේ. එතකොට මේක අපිට අරගන්න පුළුවන් කලින් විදිහටම තමයි. දෙකේ බලයක් සම්පූර්ණ බිටු ගන්න. total bits in address. මොන address එකේද? physical address එකේ. right භෞතික ලිපිනයේ සම්පූර්ණ බිටු ගන්න. right ඒ වගේම තමයි රාමු ගණන number of frames අපිට කියන්න පුළුවන් 2 to the power frame number bits. රාමු අංකයට අදාළ බිටු ගන්න. අන්තිමට හොයන්න පුළුවන් රාමුවක තරම අපි පිටුවක තරම හෙව්වා වගේමයි. size of a frame 2 to the power offset bits. මේ එන සමීකරණ දෙකෙන්ම තේරෙනවා page එකේ ප්‍රමාණයයි frame එකේ ප්‍රමාණය වෙනස් වෙන්නේ නැහැ කියන එක. හරි. ඕක තමයි සමීකරණ 3. එතකොට ඔය සමීකරණ 3 මම අර උඩදී ඕගලන්ට මේ කතාව පැහැදිලි කරලා දෙන්නේ මේ සමීකරණ 3 ආවේ කොහොමද කියලා මතක තියාගන්න විතරයි. හැබැයි 2019 ගාන හදනකොට ඔය කතාව පොඩ්ඩක් ඔළුවේ තියෙන එක වටිනවා. එතකොට තමයි අපිට ඒක වැඩේ ෆිගර් අවුට් කරගන්න ලෙහා ගන්න පුළුවන් වෙන්නේ. එහෙම නැත්නම් 2019ට කලින් තිබ්බ හැම ගානක්ම ඔයගලන්ට සමීකරණ 6 මතක නම් කරලා ඉවර කරන්න පුළුවන්. තියරි එක මුකුත්ම මතක තියෙන්න අවශ්‍ය නැහැ.
right හරි ඒතර ඕගොල්ලන්ගේ නෝට් එකේ ටියුට් එකේම පිටිපස්සෙත් පුළුවන් මේ වැඩේ කරන්න මෙන්න මේ කොටස් දෙක දාලා මේ පහළ තියෙන සමීකරණ ටික අපි ලියාගමු right මම මෙතන තව දේවල් ටිකක් පොඩ්ඩක් ලකුණු කරනවා ඔයගලන්ට මතක් වෙන්න මේ ටික මම කොටු කරලා කියනවා ලොජිකල් ඇඩ්‍රස් එක කියලා සර් ටියුට් එකේද ලියන්න ඕනේ මේ ටියුට් එකේ අන්තිම පිටුවේද ඔව් ටියුට් එකේ අන්තිම පිටුව ලියා ගන්න එක හොඳයි නුක සර් ටියුට් එකේ අන්තිම පිටුවේ මේ එකක් ලියලානේ තියෙන්නේ අන්තිම පිටුව කියලා කියන්නේ පිටිපස්සෙන් පිටුව නෙවෙයි ඒ කියන්නේ ඇතුල් පැත්තේ ඔව් ඒකේ සර් එකක් ලියලානේ තියෙන්නේ අර මං උඩ කියූප එක ලියාගත්තද ඒක නෙමෙයි අර මේ දත්තවල කුඩා මේ එහෙමනම් ඉනුකෝ ඔයා ලියාගත්ත පිටුවේ එහෙමනම් ඉනුක මේ වෙනම කොලයක ලියලා ටියුට් එකට අමුණ ගන්න පොතේ ලියලා තියන්න එපා එතකොට ඔය කොටස මග ඇරෙයි මොකද ටියුට් එකනේ ඔයගොල්ලෝ රිෆර් කරන්නේ හරි සර් හරි right මෙතනින් පස්සේ තියෙන්නේ අදාළ සමීකරණ ටික ළමයි එතන පොඩි වැරද්දක් වුණා මගේ අතින් වැරද්ද කියලා කියන්නේ ඒක මෙහෙම හදාගත හැකි ඔයගලන්ට මේක මෙහෙම පොඩි කොටස් වලට බෙදා ගන්න ළමයි නැත්නම් ප්‍රශ්නයක් වෙනවා ළමයි පොඩි වෙනස්කමක් කරගන්න මම ඒක මෙතන පින්තූර වෙනස් කරනවා බයින් නැතුව ඒ වෙනස්කම කරගන්න ළමයි මේ තද ඉරි වලින් තියෙන මේ සම්පූර්ණ එකට තමයි පේජ් එක කියන්නේ right එතකොට මේ ඇඩ්‍රස් වල සෙල් වල තියෙන්නේ මෙතන මේකේ තියෙන බිට් 4ක් වගේ දෙයක්
right මෙතනත් මට frame එක change කරන්න වෙනවා මෙන්න මේ 4 දෙනෙක් ඉන්න කොටුව තමයි frame එක කියලා ගන්නවා ඊළඟට මේගොල්ලන්ට එල්ලලා තියෙන address එක මේ bit එකෙන් bit එක එල්ලලා තියෙන address මෙතනම පැත්තකින් ලියා ගන්න ළමයි page size සමානයි frame size කියන එක. right ඒ කියන්නේ පිටුවක තරම සමාන වෙනවා රාමුවක තරමට. ළමයි ඇඳගෙන ඉවර නම් මට ඉන්ඩිකේට් කරන්න සමීකරණ ටික ලියා ගන්න උඩට කරන්න ඕනේ right එක්කෙනෙක් ඉවරයි මම පොඩ්ඩක් ඩයග්‍රෑම් එක උඩට කරනවා
සර් ඔව් සර් කියන්න පුතේ ෆ්‍රේම් නම්බර් බිට්ස් කියන එකේ තේරුම මොකද්ද? ෆ්‍රේම් නම්බර් බිට්ස් කියන එකේ තේරුම ෆ්‍රේම් නම්බර් බිට්ස් කියන්නේ රාමු අංකයට අදාළ බිටු ගණන. ඒක හරියට මෙතන පැහැදිලි නෑ නේද? හරි සර්. මම ලියන්න. රාමු අංක බිටු ගණන කියලා මම දාන්න. right 4 දෙනෙක් ඉවරයි. offset bit කියන එකේ තේරුම කලින් note එකේ තිබුණා. මම මෙතන දාන්නම් අවලම්බන බිටු අනුලම්බන බිටු. අවලම්බන නෙවෙයි අනුලම්බන. ඉවරද ළමයි? ඔව් සර්. right අනිත් අය right
හරි අපි එහෙනම් යමු දෙවෙනි ප්‍රශ්නේ කරන්න right ඒතර දෙවෙනි ප්‍රශ්නේ අහලා තියෙන්නේ මේ ෆිසිකල් ඇඩ්‍රස් එක සම්බන්ධයෙන් ඒ වගේම තමයි මෙතන මේ අර ගිය සැරේ අපි කතා කරා වගේ භෞතික ලිපින ඒ කියන්නේ මේ අවකාශය හොයන එක ඕගලන්ට එන්න පුළුවන් බිට් කියන එකකේනොත් බයිට් කියන එකකේනොත් නේද ඒක තීරණය වෙන්නේ බිට් ඇඩ්‍රසබල්ද බයිට් ඇඩ්‍රසබල්ද කියලා කියන එක මත right ඒ වගේම තමයි රාමුවක තරමක් ඕගලන්ට එන්න පුළුවන් බිට් එහෙම නැත්නම් බයිට් වලින් ඒක තීරණය වෙන්නේ ඇඩ්‍රසින් මෙතඩ් එක බිටු යොමු ගතද බයිට යොමු ගතද කියලා කියලා තියෙන එක right එතකොට දෙවෙනි ප්‍රශ්නේ ගත්තොත් right මේ තියෙන්නේ දෙවෙනි ප්‍රශ්නේ ඒකේ කතා කරලා තියෙන්නේ byte addressable right byte යොමු ගත right ඒ කියන්නේ ඔයගලන්ගේ උත්තර එන්නේ capacity සහිත උත්තර එන්නේ bytes වලින් ඊට පස්සේ ඒක frame size එක kilobyte වලින් අහලා තියෙනවා memory capacity එක gigabyte වලින් අහලා තියෙනවා ඒතර මේකට අවශ්‍ය වෙන්නේ මොකද්ද අර අපි අද කතා කරපු සමීකරණ 3 ඔයගොල්ලෝ අන්තිමට ලියාගත්ත සමීකරණ 3 address range එක කලින් විදිහමයි නේද address range එක ගැන අපි ගිය වතාවේ කලින් කතා කරානේ ඔව් ලිපිනේ address එකේ කොච්චර bits ගාණක් තියෙනවද ඒ කියන්නේ මෙන්න මේ කියන මුළු address එකේම bits කීයක් තියෙනවද එතකොට range එක වෙන්නේ බිඳුවේ සිට ඒ තියෙන bits ගාණ දෙකේ බලයක් විදිහට ගත්තම මෙතන bits x ගාණක් තිබ්බොත් දෙකේ x අඩු කිරීම 1 කියන එක තමයි පරාසය වෙන්නේ බිඳුවේ ඉඳලා address එකේ තියෙන bits ගාණ දෙකේ බලයක් විදිහට අරගෙන එකක් අඩු කරාම හරි right හරි එහෙමනම් දෙවෙනි ගාන හදන්න පටන් ගමු මම ස්ක්‍රීන් එකේ ගණන් දෙකම පේන්න දාලා තියෙනවා ඔයගලන්ට ඊට අමතරව ටියුට් එක මම එවලත් ඇති soft copy එක
උත්තර ටික විතරක් එවුවනම් ඇති. සිංහල ප්‍රශ්නේ C කොටස රාමුවක ප්‍රමාණය වෙන්න ඕනේ. රාමු ප්‍රමාණය නෙවෙයි රාමුවක ප්‍රමාණය වෙන්න ඕනේ. right දිල්ෂාන් මට ඒවල තියෙන උත්තරයක්. ඔව් හරි පළවෙනි කෑල්ල හරි දිල්ෂාන්. පළවෙනි පාර්ට් එක හරි. රාමු ගණන හරි. තප්පරයක් ඉන්න රාමු ගණනේ පොඩි අවුලක් තියෙනවා පුතේ. රාමු ගණන දෙකේ පැහැදිලි නැහැ. 17 නෙමෙයි. දෙකේ 13යි පුතේ රාමු ගණන වෙන්නේ. තුන්වෙනි එකේ ඔයා කියලා තියෙනවා රාමුවක ප්‍රමාණය. ඔව් රාමුවක ප්‍රමාණය දෙකේ 17යි. ඔව්. එතන පොඩි අවුලක් වෙලා තියෙනවා. එක්කම නැහැ. දිල්ෂාන් වැරදිච්ච තැන් බලාගමු. මම දැන් තව ටිකකින් ගාන හදනවා. චමෝද් දෙවල තියෙනවා. කො බලමු.
චමෝත් පළවෙනි එකට හරි දෙවෙනි එකත් හරි තුන්වෙනි එක රාමුවක ප්‍රමාණය හොයන එක වරද්දගෙන තියෙන පුතේ. ඒක 2.14 නෙවෙයි 2.17 එන්නේ. උප්පරිම භෞතික මතක ධාරිතාව හරි 2.30යි. හරි ගිගාබයිට් වලට ගන්නකොට ඔය 2.0යි ගිගාබයිට් එන්නේ. ඒක 2.0යි ගිගාබයිට් කියලා කියන්නේ 1යි ගිගාබයිට් කියන එක. පරාසය හරි. C කොටස තමයි පුතේ වරද්දගෙන තියෙන්නේ. C කොටස කියන්නේ රාමුවක ප්‍රමාණයනේ. ඒ කියන්නේ පිටුවක ප්‍රමාණය වගේ. તો රාමුවක ප්‍රමාණය ගන්නේ ඔෆ්සෙට් එකේ. ටික දෙකේ බලයකට අරගෙන. විහංසගේ උත්තර ටික හරි. හරියටම හරි. හොඳයි විහංසා. right දෙක හදලා ඉවරයි 3 4 කරගෙන යන්න. දැන් ඉස්සරහට ওই ගණන් ටික හදාගෙන යන්න තියෙන්නේ. right ඉක්මන් කරමු. එක එක හදා දාන්න මාත් මෙතන එකින් එක හදා පෙන්නනවා. right මම දැන් දෙවෙනි ගාන හදනවා. බලන්න කට්ටිය කොතනද පටලව ගත්තේ කියන එක. හරි දෙවෙනි ගානට අදාළව මේ පැත්තේ ගාන හදාගෙන යනවා. ඔව් 2.7 එන්නේ ඔව්. කවුද දිල්ෂාන් 2.7 තමයි එන්නේ. හරි දෙවෙනි ගානේ අහලා තියෙන්නේ බයිට් යොමුගත භෞතික මතකයේ බිටු 30ක ලිපිනයක් ඇත. රාමු අංකය සඳහා බිටු 13ක් භාවිතා කරයි. එතකොට මේක අපිට ඇඳ ගන්න පුළුවන් කොහොමද? මේ තියෙන්නේ ෆිසිකල් ඇඩ්‍රස් එක නම් ඒ ෆිසිකල් ඇඩ්‍රස් එකේ බිටු 30ක් තියෙනවා කියලා තියෙනවා. එතකොට සම්පූර්ණ එක 30 bits. රාමු අංකය සඳහා bits 13ක්. ෆ්‍රේම් නම්බර් එක තමයි මුලින් තියෙන්නේ. මෙයාට 13ක් පාවිච්චි කරනවා කියලා තියෙනවා. එනම් බොහොම පැහැදිලිව මෙයාට 17යි පාවිච්චි වෙන්නේ. ඒක අපිට මෙතනින්ම හිතා ගන්න පුළුවන්. 30න් 13ක් අඩු වුණාම 17ක් එන්න ඕන. ඒක තමයි offset. එනම් පළවෙනි ප්‍රශ්නෙට උත්තරේ කෙලින්ම 17යි කියලා දාන්න පුළුවන්. මොකද ඒක අපි දැන් මෙතනින් හොයාගෙන තියෙනවා. 30න් 13ක් අඩු වුණාම 17යි. right මම දීලා තියෙන දත්ත ටික විතරක් මෙතන පේන්න තියන්න නැත්නම් බලනකොට ගැටලුවක් වෙන්න පුළුවන්. ඊළඟට රාමු ගණන අහලා තියෙනවා. රාමු ගණන හොයන්නේ කොහොමද? දෙකේ බලයක් රාමු අංකය. රාමු අංකයේ බිටු ගණන. right එතකොට දෙකේ බලයක් රාමු අංකයේ බිටු ගණන එන්නේ
2 බලයක් රාමු අංකය කියලා කියන්නේ 13යි. 2 13 කියන එක ඕගලන්ට 8196 කියලා ලියනවා නම් වඩා හොඳයි. ඒක 2 13ට විතර වෙනකම් මතක තියාගන්න කියලා මම කිව්වේ. 2 10 1024යි 2 11 2048යි 2012 2 12 4096යි 2 13 8196යි. ඒක නිසා ඒක පොඩ්ඩක් මතක තියාගන්න. 92යි 8192යි sorry. right. ඊළඟට රාමු ප්‍රමාණය KB වලින්. රාමු ප්‍රමාණය අපිට හොයාගන්න පුළුවන් offset bit ප්‍රමාණය 2 බලයක් විදිහට ගත්තම. මේ එන්නේ අපිට byte වලින්. රාමුවක ප්‍රමාණය. රාමුවක ප්‍රමාණය byte වලින් ආවම ඒක අපිට තියෙන්නේ kilobytes වලින් ඉඳලා. එහෙනම් byte kilobyte කරන්න ඕන. කොහොමද byte kilobyte කරන්නේ? 2017යි byte අරගෙන යන්න ඕනේ kilobyte වලට. හරියටම ඊළඟට ඉන්න එක්කෙනා. නේද? එහෙනම් 2017 වැඩි කරන්න ඕනේ byte kilobyte කරන්න 2.10කින්. එතකොට තමයි kilobyte වලින් උත්තරය එන්නේ. ඒ කියන්නේ 2.7යි kilobyte. ඒ කියන්නේ 128යි kilobyte කියන එක. උප්පරිම භෞතික මතක ධාරිතාව. උපරිම භෞතික මතක ධාරිතාව අපිට හොයන්න පුළුවන් සම්පූර්ණ බිට්ස් ගන්න 2 බලයක් විදිහට ගත්තාම සම්පූර්ණ බිට්ස් 30ක් තියෙනවා. ඒක ප්‍රශ්නේ මුලදිම කියලා තියෙනවා. එහෙනම් 230ක් බයිට් කියලා එන්නේ. ඒක ගිගාබයිට් වලින් හොයන්න කියලා තියෙනවා. ඒකට එයා ගිගාබයිට් වලින් හොයන්න නම් අපිට පුළුවන් 230යි බයිට් කියන කෙනා ගිගාබයිට් දක්වා අරගෙන යන්න. කොහොමද ගෙනියන්නේ? මෙන්න මෙහෙම. right එතකොට කියලා තියෙන 230ක් බයිට් අරගෙන යන්න ඕනේ ගිගාබයිට් වලට. එතකොට බයිට් කිලෝබයිට් වෙන්න ඕනේ, කිලෝබයිට් මෙගාබයිට් වෙන්න ඕනේ, මෙගාබයිට් ගිගාබයිට් වෙන්න ඕනේ. එතකොට 230යි බයිට් කිලෝබයිට් වෙන 2.10ක් ඕනේ, කිලෝබයිට් මෙගාබයිට් වෙන 2.10ක් ඕනේ, මෙගාබයිට් ගිගාබයිට් වෙන 2.10ක් ඕනේ. ඒ කියන්නේ උත්තරේ එනවා 230 අඩු කිරීම 30 කියලා. ඒ කියන්නේ 2 බිඳුවයි ඒ කියන්නේ 1 ගිගාබයිට්. ලිපින පරාසය ඉල්ලලා තියෙනවා. හරිම ලේසි. බිඳුවේ ඉඳලා 230 අඩු කිරීම 1ක්. ඔය කියන ටික තමයි ලිපින පරාසය විදිහට අපිට තෝරගන්න තියෙන්නේ. තාමත් මේක තේරෙන්නේ නැති අය ඉන්නවද? එහෙම ඉන්නවා නම් කියන්න මම ආයෙසරයක් විස්තර කරලා දෙන්නම්. right ඉනුක මුලින් ඉඳලම ඕනේද නැත්නම් කොතන ඉඳලාද ඕනේ? D1යි E1යි. D1යි E1යි. ඒ කියන්නේ D1යි අවුල නැහැ. E1 තමයි මේ E1 ලිපින පරාසය ලියන එකද? ඔව්. ලිපින පරාසය ලියන්න තියෙන්නේ ඉනුක පටන් ගන්න නිතරම බිඳුවෙන්. හරි ඊළඟට ඔයාට total address එකේ ඉන්න total bits ගාන දැනගන්න ඕනේ. මේ තියෙන total bits ගාන 30යි. total bits ගාන 30යි කියන්නේ කොළුවේ තියෙනවද? ඒක ප්‍රශ්නේ තියෙනවා. මේ තියෙන මතකයේ බිටු 30යි කියලා. ඔව්. එතකොට එන්නේ 30යි නම් 230 අඩු කිරීම 1. ඒක තමයි අවසාන address එක වෙන්නේ. අඩු කිරීම 1 දාන්නේ අඩු කිරීම 1 දැම්මේ මෙන්න මේක නිසා. අපි දැන් බිට් 4ක් තියෙනකොට
අපිට පෙන්වන්න පුළුවන් අගයන් වෙන්නේ මොනවාද? බිට් දෙකක් තියෙනකොට. බිඳුව බිඳුව කියන්නේ බිඳුව. බිඳුව එක කියන්නේ 1, එක බිඳුව කියන්නේ 2, එක එක කියන්නේ 3. එතකොට අපේ ඇඩ්‍රස් එකේ බිට් 2යි කියලා හිතුවොත් ඇඩ්‍රස් එකේ තියෙන ඔක්කොම බිට් 2යි කියලා හිතුවොත් හැදිලා තියෙන 3නේ. 3 හැදෙන්නේ 2 වර්ගය අඩු කිරීම එකකින්. තේරුණාද? ඔය විදිහට බිට් 3 ඉන්න වෙලාවට අපිට හැදෙන අවසාන අගය 7. 7 හැදෙන්නේ 2 3 බිට් ගාන අඩු කිරීම එකකින්. තේරුණාද දිනුක? right. විහංසා තුන්වෙනි ගානේ උත්තර ඉවර තියෙනවා බලමු. කොබලන්ට අනුලම්බේ නිරූපණය කිරීමට මේක බිටියොමු ගත එකක් නේද? 16යි 2 4යි. ඔව් හරි. A කොටස හරි, B කොටස හරි. භෞතික මත්තකයේ තියෙන සම්පූර්ණ 22යි එක හරි. උපරිම භෞතික මත්තක ධාරිතාව කිලෝබයිට් වලින් 222යි. ඔව් 512 කිලෝබයිට් හරි. ලිපින පරාසය හරි. හොඳයි පුතේ. කරගෙන යන්න. ඉස්සරහට කරන් යන්න. right චමෝ තුන්වෙනි එක මම තව ටිකකින් කරනවා. තුන්වෙනි එකේ තියෙන්නේ රිවර්ස් එකට. ඔව් පුතේ. දෙවෙනි ගානේ මේ දෙවෙනි ගානේ E එක පොඩක් ආයි කියලා දෙන්නකො. දෙවෙනි ගානේ E එකද? ඔව් සර්. හරි ඉනුක ඔයා තේරුම් ගන්න නැති තැන ඔයාට E එකේ කොතනද අවුල කියන්නේ? මේ දෙකේ 30න් ඍණ එක අඩු වෙන්න කොහොමද කියන එක තමයි තේරෙන්නේ. 30න් එක අඩු වෙන්න මේ මෙතන මං කියපු මේක තේරුණා. ඔව් ඒක තේරුණා සර් මේ ඒතර මේ ඒක මෙතනට වෙන්න කොහොමද කියලා තේරෙන්නේ. ඉතින් right. දැන් මේ මෙන්න මේ මම මේ bits දෙක ඇඳලා තියෙන වෙලාවේ මේ තියෙන්නේ මේ මගේ එක ඇඩ්‍රස් එකක් කියලා හිතුවොත් මේ බිට් දෙකක් තියෙන එක තියෙන එක ඇඩ්‍රස් එකක් කියලා හිතුවොත් ඒ ඇඩ්‍රස් එකේ සම්පූර්ණ බිට් ගාන කීයද? මෙයා තමයි මගේ එක ඇඩ්‍රස් එකක් වෙන්නේ. දැන් මේකේ තියෙන සම්පූර්ණ බිට්ස් ගාන දෙකයිනේ. එකේව දෙකක් නේ තියෙන්නේ. ඒක නිසා තමයි මෙතන දෙකේ වර්ගය කියලා දැම්මේ. හරි? හරි. දැන් මේ 3ක් තියෙන වෙලාවේදී මේ ඇඩ්‍රස් එකේ සම්පූර්ණ බිට්ස් ගාන කීයද? 3යි. 3යි. ඒකයි මම මෙතන දෙකේ 3 කියලා දැම්මේ. හරි? හරි සර්. දැන් ඔයා හදන ගානේ සම්පූර්ණ ඇඩ්‍රස් එකේ බිට්ස් කීයද මේ? 30යි. 30යි. ඒක නිසා තමයි මෙතන දෙකේ 30 දැම්මේ. මෙතන 30යි කියලා ලියලා තියෙන්නේ. එතන ඍණ එක ඍණ එක ඇයි මම මේ හැම අවස්ථාවෙදීම එකක් අඩු කරා පේනවද? ඒ එකක් අඩු කරන්නේ මෙතන හැදෙන දශමයේ අගය 3නේ පුතේ. 3 හැදෙන්නේ දෙකේ වර්ගෙන් එකක් අඩු වුණා. ඔව්. මෙතන හැදෙන්නේ 7නේ. 7 හැදෙන්නේ දෙකේ 3න් එකක් අඩු වුණා. ඒක තමයි සම්බන්ධය. ඒ වැඩිම අගය හැදෙන සම්බන්ධය ඒක. අදාළ ඇඩ්‍රස් එකේ තියෙන බිට්ස් ගාන දෙකේ බලයක් විදිහට අරගෙන ඒන උත්තරෙන් එකක් අඩු කරන්න ඕනේ. ඒකයි මම මෙතනින් එකක් අඩු කරන්නේ. තේරුණාද දිනුක? ඔව් සර්. එතකොට එතනට මේ ඔව් කියන්නේ. එතකොට එතනට එන්න ඕනේ 29නේ.
ඒතර එන්න 29ද? නෑ ආන් වරද්ද ගන්න. දැන් මම මේ දෙකේ වර්ගය කියන හතරෙන් දැන් මේ දෙකේ වර්ගය කියන්නේ 4යි. හතරෙන් එකක් අඩු වුණාමනේ මෙයා 3ට සමාන වෙන්නේ. දෙකේ ඝනය කියන්නේ 8යි. 8න් එකක් අඩු වුණාම තමයි මෙතනට 7 කියලා එන්නේ. හරි සර්. ඔව් දැන් හරි. 30 වෙනි බලය අරගෙන බලයෙන් එකක් නෙවෙයි අඩු කරන්නේ 30 වෙනි බලය ආවම ඒ අදාළ උත්තරෙන් එකක් අඩු කරන්නේ. හරි සර් හරි දැන් හරි රයිට් හොඳයි. අන්න එහෙම අහලා ක්ලියර් කරගන්න. ඒතර වැඩේ ක්ලියර් මොකද්ද වෙන්නේ කියන එක. හරි මම තුන්වෙනි ගාන හදන්නේ. මේ නෝට් පෑඩ් එකක් ගත්තා. ඒකෙන් වැඩේ කරගෙන යන ලේසි කියලා හිතිච්ච නිසා අපි බලමු. හරි තුන්වෙනි ගානේ කතා කරලා තියෙන්නේ චමිදු කීවෙනි එකට අදාළවද තුන්වෙනි එකට අදාළවද මේ කතා කරන්නේ? තුන්වෙනි ගානේ ඒ කොටස නෑ අන්න විහන්සා වරද්ද ගන්න එපා. byte addressable උනාට offset bits හොයනකොට ඒ කියන්නේ offset එකට තියෙන bits ගාන පුතේ byte addressable ද bit addressable ද මත වෙනස් වෙන්නේ නැහැ. ඒ කියන්නේ මේ address එකේ තියෙන bits ගානක් නේ එක බිඳු ප්‍රමාණයක් නේ ඒක යහන්නේ. ඒතර ඒක byte addressable ද bit addressable ද කියන එක මත පදනම් වෙන්නේ නැහැ. නේද? ඒවා එක බිඳුම තමයි. ඒකයි එක බිට්ස් ගණනක් කියලා අහන්නේ. ඒ එක සහ බිඳුව කියන එක තමයි බිට් කියන එකෙන් රිෆර් කරන්නේ එතනදී. ඒක කැපැසිටි එකක් නෙවෙයි. එකක්ද බිඳුවක්ද කියන එක ගැන තමයි එතනදී කතා බහ වෙන්නේ. right. හරි මම තුන්වෙනි ගාන හදන එක පොඩ්ඩක් පහළට ගන්නවා. right මේකේ කියලා තියෙන විස්තර ටික ගමු. භෞතික මතකයක් 16 KB රාමුවක් තියෙනවා. රාමු 32ක් තියෙනවා කියලා තියලා තියෙනවා. right එතකොට තුන්වෙනි ගාන මම මෙතන හදනවා. එතකොට අපිට එන්නේ physical address එකක්.
කොට මෙයාගේ ෆ්‍රේම් නම්බර් එක අපි දන්නේ නැහැ, offset දන්නෙත් නැහැ. හැබැයි කියලා තියෙනවා 16 KB ප්‍රමාණයේ රාමුවක් සහ රාමු 32ක් තියෙනවා කියලා. right? ඒ කියන්නේ රාමුවක තරම දන්නවා. ෆ්‍රේම් සයිස් එක දන්නවා. 16 KB number of frames දන්නවා. දෙකක් කියලා කියලා තිබුණානේ. ඔව් 32ක් කියලා කියලා තිබුණා. right? එතකොට පළවෙනි කොටසෙන් A කියන කොටසෙන් අහනවා අනුලම්බයේ තියෙන බිටු ගාන. ඒ කියන්නේ offset bits ගාන කීයද කියලා අහනවා. එතකොට අපි offset bits අපි දන්නේ නැහැනේ. ඒක නිසා අපි offset bits ගාන x කියලා හිතමු. මෙයා x කියලා හිතමු. frame number bits ගාන y කියලා හිතමු. අපි දන්නේ නැහැ මේ දේවල් මොනවද කියලා. right? හැබැයි අපි මේ සමීකරණය දන්නවා. කොහොමද? ඔයගලන්ට frame size එක දීලා තියෙනවා. ඒතර frame size කියන්නේ මොකද්ද? frame size කියලා කියන්නේ 2 to the power offset bits. නේද? ඒතර frame size දීලා තියෙනවා 16 KB. offset bit ගාන අපි දන්නේ නැහැ. ඒක අපි x කියලා ගත්තේ. දැන් මේක මෙහෙම තියාගෙන අපිට සුළු කරගන්න බෑ. මේක ගන්න ඕනේ අපි byte addressable නම් අපිට කියලා තියෙන්නේ bytes වලට. bit addressable නම් කියලා තියෙන්නේ bit වලට ගන්න ඕනේ. ඒ අරගත්තම තමයි අපිට සම්බන්ධයක් හොයාගන්න පුළුවන්. දැන් මෙතන තියෙන්නේ bit යොමුගත කියලා. එහෙනම් frame size එක bits වලින් අරගන්න ඕනේ අපි. එහෙනම් අපිට තියෙන්නේ බොහොම සරලව නේද? 16 KB bits වලට ගන්න නේද? එතකොට කොහොමද journey එක වෙන්නේ? kilobyte byte වෙනවා byte bit වෙනවා. ඒ කියන්නේ 16 වැඩි කරන්න ඕනේ 2/10කින් kilobyte byte කරන්න. byte bit කරන්න ආයෙත් 2/3කින් වැඩි කරන්න ඕනේ. එහෙනම් ඔයගලන්ට උත්තරේ එනවා 16 කියන්නේ 2/4 වෙනි බලය. මේක 2/10 වැඩි කිරීම 2/3 සමාන වෙනවා 2/17ක් bit වලට. එතකොට 2/17ක් bit කියන එක සමාන වෙන්නේ කාටද? 2x ට. එතකොට පාද සමාන නිසා පාදය සමාන නිසා මට අරගන්න පුළුවන් x කියන කෙනා සමාන වෙනවා 17ට කියලා. right? එහෙනම් offset bits ගාන සමාන වෙනවා 17කට. offset එකේ bit 17ක් තියෙනවා. ඔක තමයි පළවෙනි එකට උත්තරේ. දෙවෙනි එකෙන් අහනවා frame number එකේ bits කීයක් තියෙනවද කියලා. දැන් අපි ඒක අරගත්තේ y කියලා. නේද? ඒ වගේම තමයි ඕගොල්ලෝ දන්නවා මෙන්න මේ සමීකරණය. number of frames කියන එක සමාන වෙනවා දෙවරක් දෙකේ බලයක් frame bits ගන්න. frame number bits. එතකොට number of frames 32යි. 32 සමානව 2y කියන බලයට. 32 කියන්නේ 2/5යි. ඒක සමාන වෙනවා 2y ට. ඒක නිසා අපි y කියන කෙනා සමාන වෙනවා 5ට. එහෙනම් frame number එකේ තියෙනවා බිටු 5ක්. එක සහ බිංදු ලියන්න පුළුවන් හිස්තැන් 5ක් තියෙනවා. right? ඔන්න ඔය උත්තර දෙක තමයි අපිට අරගන්න ඕනේ A හා B කොටස් වලට. හරි. මේ දෙක ලියා ගන්නකො try කරපු අය.
හරි විහස්නා ඔයාගේ උත්තර ටික බලමු. තව ඒවලා තියෙනවා ඒවත් අපි බලමු. හතරවෙනි ප්‍රශ්නෙට තපරයක් ඉන්න දුව. හතරවෙනි ප්‍රශ්නෙට ඔව් 12යි 6යි 18යි හරි රයිට් හොඳයි විහස්නා විහස නෙවෙයි විහන්සා හොඳයි හරියටම හරි පුතේ පස්වෙනි එකත් බලන්න right දිල්ෂාන් මට මේ එවලා තියෙන්නේ දෙවෙනි එකේ නේද නෑ ඒ ටික අස් කරලා තියෙනවා දිල්ෂාන් right okay right okay හරි එතකොට තුන්වෙනි එකේ ඊළඟ කොටස් ටික අපි බලමු. එතකොට පළවෙනි එකෙන් අපි හොයාගත්තා offset bits ගාන x කියලා එන්නේ offset bit ගාන. මෙතන අපි කතා කරේ frame number bits නේද? හරි ඊළඟට අහලා තියෙන දේවල් ලේසි. මොකද තුන්වෙනි එකේ අහලා තියෙන ඊළඟට භෞතික මතක ලිපිනයේ ඇති බිටු ගණන සම්පූර්ණ බිටු ගණන අහලා තියෙන. නම් ඒක ලේසි. C part එකේ එන්නේ total bits ගණනනේ නේද? bits in physical address බොහොම සරල උඩ දෙන්න එකතු කරන්නයි තියෙන්නේ 17 එකතු කිරීම 5 22යි මේ අපිට උඩ ආවනේ offset එකේ bit 17යි කියලා ඊට පස්සේ ආව frame number එකේ bits 5යි කියලා 17යි 5යි 22 අරගන්න තියෙන්නේ ඊට පස්සේ capacity එක අහලා තියෙනවා කොබලමු කොහොමද අහලා තියෙන්නේ කියලා. ඔව් උපරිම භෞතික මතක ධාරිතාව කිලෝබයිට් වලින් හොයන්න කියලා තියෙනවා. එතකොට capacity maximum memory capacity අපිට ගන්න වෙන්නේ 2 to the power total bits in address ඒ කියන්නේ 222ක් මෙයා අපිට එන්නේ bits වලින් මොකද මේක බිටු යොමුගත මෙමරි එකක් bit addressable එකක් එතකොට එයාව තමයි අපිට කිලෝබයිට් වලට හරවන්න කියලා කියන්නේ right එහෙමනම් මේ bit කියන කෙනා අපි හරවන්න ඕනේ කිලෝබයිට් වලට කොහොමද හරවන්නේ bits byte වෙන්න ඕනේ byte kilobyte වෙන්න ඕනේ ඒ කියන්නේ 222 වැඩි වෙන්න ඕනේ 2 ඍණ 3කින් bit byte වෙන්න byte එක kilobyte වෙන්න 2 ඍණ 10කින් වැඩි වෙන්න ඒකට අර උත්තරේ එනවා 2.9ක් kilobyte 2.9ක් kilobyte කියලා කියන්නේ 512යි kilobyte කියන්නේ ඊට පස්සේ අහලා තියෙන්නේ address range එක. address range එක බිඳුවේ ඉඳලා
අපි දන්නවා bit 22යි සම්පූර්ණ ඇඩ්‍රස් එකට. ඒක නිසා 2 22 වෙනි බලය අඩු කිරීම 1. ඔය විදිහට තමයි CDE කියන කොටස් තුනට උත්තර අපිට ලියා ගන්න වෙන්නේ. right හරි ඉවර නැති අය settle කරගන්නකො. right විහන්සා පස්වෙනි ගානටත් උත්තරය ඇවිල්ලා තියෙනවා කො බලමු. ඔව් right හරි හරි හොඳයි පුතේ කරගෙන යන්න දිගටම 8 වෙනි ගාන වෙනකන් හදාගෙන යත හැකි. අනිත් අය කොහොම හරි try කර හදමු අපි. right හිර වෙන තැන්වලදී මට කියන්න මම උදව් කරන්නම්. දැන් අපි ගණන් 3ක් කරා ඒක නිසා 4 වෙනි ගාන බලන්න තනියෙන් try කරලා මට එවන්න. ඔයගොල්ලෝ හදපු ප්‍රමාණය කොහොම හරි මට එවන්න. right එතකොට මම කියන්නම් මොන මොන තැන්වලදීද හිර වෙලා ඉන්නේ කියලා.
right හතරවෙනි ප්‍රශ්නේ කරලා බලමු. හරි හතරවෙනි ප්‍රශ්නේ තියෙන දේවල් ටික අඳුනගමු. right හතරවෙනි ප්‍රශ්නේ තියෙන දේවල් ටික තමයි බයිට් යොමුගත තාර්කික මතකයක් ලොජිකල් මෙමරි එකක් ගැන කියන්නේ 4KB ප්‍රමාණයේ පිටුවක් ඇති අතර එහි පිටු 64ක් ඇත. කියන්නේ අර කලින් ගාන වගේම තමයි. ලොකු වෙනසක් නැහැ. right මේක කලින් එක තිබ්බේ භෞතික මතකයක් ගැන මේක තියෙන්නේ තාර්කික මතකයක් ගැන. එතකොට ලොජිකල් ඇඩ්‍රස් එක මොන වගේද කියලා ඒක කියලා නැහැ අපිට. page number තියෙනවා. ඊළඟට offset තියෙනවා. right හතරවෙනි ගානේ අපිට කියලා තියෙන්නේ 4KB ප්‍රමාණයේ පිටුවක් සහ පිටු 64ක් 4KB ප්‍රමාණයේ පිටුවක්. එතකොට පිටුවක තරම right සර් වෙනුක සර් මේ එතකොට මේ 64 එන්නේ ඔෆ්සෙට් වලට නේද? පිටු ගණන කියලා කියන්නේ 64යිනේ. පිටුවක තරමෙන් තමයි ඉනුක ඔෆ්සෙට් එක හොයාගන්න වෙන්නේ. මොකද අපිට සමීකරණයක් තියෙනවා මෙන්න මෙහෙම. පිටුවක තරම සමාන වෙනවා 2 බලයක් ඔෆ්සෙට් පිටු ගණන. හරි. ඒ කියන්නේ 4යි KB කියන කෙනා සමාන වෙනවා 2x කියන එක්කෙනාට. right එතකොට 4යි KB කියලා කියන එක අපිට මේක කියලා තියෙන්නේ bit addressable ද byte addressable ද කියලාද? කියලා තිබුණේ byte යොමුගත කියලා නේ. බලමු ගිහිල්ලා දැන්ට. හතරවෙනි එකේ තිබ්බේ byte යොමුගත byte addressable. එහෙනම් 4යි KB කියන එක්කෙනා KB විදිහට තියාගෙන හරියන්නේ නැහැ byte කරගන්න ඕනේ. right ඒ කියන්නේ 4යි කිලෝබයිට් බයිට් වලට හරව ගන්න ඕනේ. ඒ කියන්නේ මෙයාව 2.10කින් වැඩි වෙන්න ඕනේ. එයා තමයි 2x ට සමාන වෙන්නේ. එතකොට 4 කියන්නේ 2 වර්ගය. ඒ කියන්නේ 2.12 කියන කෙනා තමයි 2x ට සමාන වෙන්නේ. ඒ කියන්නේ x කියන්නේ 12යි. right ඒකෙන් අපිට අරගන්න පුළුවන් එහෙනම් අනුලම්බයේ ඇති බිටු ගණන. offset bit ගාන 12යි. right ඒක පළවෙනි කොටසද දෙවෙනි කොටසද ඒගොල්ලෝ අහලා තියෙන්නේ. පළවෙනි කොටසනේ අනුලම්බයේ නිරූපණය කිරීම සඳහා භාවිතා කරන බිටු ගාන. එතකොට අපිට එනවා ඒක 12යි කියලා. right දිල්ෂාන් මට ෆොටෝ එකක් එවලා තියෙනවා මම බලන්න පුතේ ඉන්න. right ඊළඟට අහනවා පිටු අංකය නිරූපණය කිරීම සඳහා භාවිතා වන බිටු ගණන. ඒ කියන්නේ page number එකට කොච්චර පාවිච්චි කරනවද කියලා. ඒත් මේකේ පිටු ගණන දීලා තියෙනවා 64යි. ඒක තමයි අපි පාවිච්චි කරන්න හදන්නේ B part එකට. පිටු ගණන
සමානයි දෙකේ බලයක් පිටු අංකයේ ඇති බිටු. පිටු ගණන 64යි. මේක දෙකේ බලයක් y කියලා ගමු පිටු අංකයේ ඇති බිටු ගණන. 64 කියන්නේ දෙකේ 6යි. ඒක සමාන වෙනවා දෙකේ y වලට. එහෙනම් y කියන කෙනා සමාන වෙනවා 6ට. right y කියන කෙනා සමාන වෙනවා 6ට. ඒ කියන්නේ පිටු අංකයට ඇති පිටු අංකයේ බිටු ගණන සමාන වෙනවා 6ට. ඊට පස්සේ C කොටසේ අහලා තියෙන්නේ සම්පූර්ණ ඇඩ්‍රස් එකේ තියෙන බිට්ස් ගන්න නේද? සම්පූර්ණ ඇඩ්‍රස් එකේ තියෙන බිට්ස් ගන්න බොහොම සරලයි. දැන් මේ දෙන්න එකතු කරන්න තියෙන්නේ. right ඒ කියන්නේ 12 එකතු කිරීම 6. තාර්කික ලිපිනයේ මුළු බිටු ගණන සමානයි 6 එකතු කිරීම 12යි. සමානයි 18යි. right ඊළඟට D part එකේ අහලා තියෙනවා ඔව් maximum memory space එක නේද? සම්පූර්ණ මතක අවකාශය. right උපරිම මතක අවකාශය කියලා අපිට කියන්න පුළුවන්. එහෙනම් උපරිම තාර්කික මතක අවකාශය. ඒකේ අපි ගන්නෙ දෙකේ බලයක් සම්පූර්ණ බිටු ගන්න. ඒ කියන්නේ දෙකේ 18යි මොනවද මේවා? බයිට්. එයා අපෙන් ඉල්ලලා තියෙන මේක මෙගාබයිට් වලින්. right එතකොට බයිට් මෙගාබයිට් කරනකොට කොහොමද වෙන්නේ? බයිට් කිලෝබයිට් වෙලා කිලෝබයිට් මෙගාබයිට් වෙන්න ඕන. right ඒ කියන්නේ දෙකේ 18 එහෙම තියෙනවා. බයිට් කිලෝබයිට් වෙලා කිලෝබයිට් මෙගාබයිට් වෙන්න නම් දෙකේ ඍණ 10ක් ඕනේ කිලෝබයිට් කරන්න. තව දෙකේ ඍණ 10ක් ඕනේ මෙගාබයිට් කරන්න. එතකොට මේකට එන්න ඕන උත්තරේ දෙකේ ඍණ 2යි මෙගාබයිට්. දෙකේ ඍණ 2යි කියන්නේ මොනවද? 1 යට 2 වර්ගය මෙගාබයිට්. පරස්පරය ගත්තම ධන බලයක් බවට පත් වෙනවා. ඒ කියන්නේ 1 යට 4යි මෙගාබයිට්. ඒ කියන්නේ 0.25 මෙගාබයිට් කියන එක. right මේකේ address range එක අපි හොයාගත්ත ඔක්කොම bit 18යි තියෙන්නේ කියලා. address එකේ නිසා බිඳුවේ ඉඳලා 218 අඩු කිරීම 1 කියන තැන තමයි අපේ address range එක විදිහට තියෙන්නේ. right මම මුලින් ඉඳලා පෙන්නන්නම් හදාගන්න අපහසු වෙච්ච අය බලන්න හදාගන්න පුළුවන්ද කියලා. right හරි දිල්ෂාන්. හරි මම ටිකක් මේක උඩහට ගන්නවා.
right මම මේක තව ටිකක් උඩට කරනවා ළමයි පොඩ්ඩක් දැන් මතක තියාගන්න අපි ක්ලාස් එක හැමදාම 3ට පටන් ගන්නෙ හේතුව තමයි මේක ඉවර වෙලා මට නැනපෙතේ 11 වසර දරුවන්ගේ ක්ලාස් එක කරන්න වෙලා තියෙනවා ඒක හරියටම 5ට පටන් ගන්නවා. ඒකට ඔයගොල්ලෝ ඉවර වෙනවත් එක්කම හුස්මක්වත් ගන්න නැතුව ඊළඟ එකට යන්න වෙලා තියෙනවා. ඒක නිසා අපි 3ටම හරියටම සහභාගී වෙමු. මම 5ට විනාඩි 5ක් තියලා පන්තිය නතර කරනවා අනිත් පන්තියත් එක්ක කනෙක්ට් වෙන්න ඕන නිසා. right විහන්ස 6 වෙනි එකට උත්තර ටික ඇවිල්ලා තියෙනවා කො බලමු. ඔව්. හරි පුතේ. උත්තර ටික හරියටම හරි. හොඳයි. 7-8 try කරන්න. සර් 31 වෙනිදා ක්ලාස් තියෙනවද? මොකද්ද පුතේ? 31 වෙනිදා ක්ලාස් තියෙනවද? 31 වෙනිදා අපි දැන් ගිය සතිය අපිට මේ මාසෙට පුතේ එක සතියක් ඇත්තටම කරගන්න බැරුණා නැත්නම් මම ඔළුවේ තියාගෙන හිටියේ එක සතියක් නිවාඩු දෙනවා කියලා මේ අන්තිම එක. මොකද කරන්නේ? එක වීක් එකක් මිස් වෙච්ච නිසා ඕගලන්ට සති 3යි මේ මාසේ ක්ලාසස් කෙරලා තියෙන්නේ. ඒක නිසා මගේ අයිඩියා එක තියෙන නම් සති 4 කවර් කරගන්න ඕනේනේ. 31 කරන්න පුළුවන් නම් හොඳයි කියලා. කට්ටියට ගැටලු තියෙනවද මොන හරි ගමන් දාගෙන හරි නැත්නම් අවේලබල් නැති හරි ප්‍රශ්න තියෙනවද? බලමුකෝ මං හිතලා බලලා උත්තරයක් දෙන්නම් කොහොමද මොකද කරන්නේ කියලා. right විහාසන 7 වෙනි ප්‍රශ්නෙත් විහාස 7 වෙනි ප්‍රශ්නෙත් උත්තර ටික එවලා තියෙනවා 7 වෙනි එකෙත් ඔව් 9යි හරි හරි 0.5යි right ඔව් හරි පුතේ හරි 7 වෙනි එකත් හරි හරි ළමයි මේක අපි ඉක්මනට කොපි කරගමු මට ඊළඟ පන්තියට කනෙක්ට් වෙන්න අවශ්‍ය නිසා අටවෙනි ප්‍රශ්නේ කොබලන්න විහස 11යි 156යි හරි 39යි හරි 512යි හරි හරි හොඳයි 9 10 try එකක් දෙන්න 9 10 මතක තියාගන්න ඕනේ offset එකේ bits ගාන වෙනස් වෙන්නේ නැහැ කියලා විහංස right දැන් මම ඊළඟ සතියේ මම හදන්නේ 9 10 ප්‍රශ්න දෙක මේ ඉතිරි ප්‍රශ්න ටික ඔයගොල්ලෝ try කරන්න ඕනේ right දැන් අපි ගණන් 4ක්ම සම්පූර්ණයෙන් කතා බහ කරන්නේ මම චුට්ටක් ඉක්මනට මේක ස්ක්‍රෝල් කරනවා ලියා ගන්න බැරි වෙච්ච කට්ටිය මම රෙකෝඩින් එක දැම්මම පොඩ්ඩක් බලලා ලියා ගන්න මේ මොමන්ට් එකේ මට යන්න සිද්ධ වෙන නිසා ළමයි එතකොට මතක තියාගන්න අපි 3 ඉඳලා 5 වෙනකන් ක්ලාස් එක තියෙන්නේ right මම ආයෙසරයක් මතක් කරන්නම් සතිය මැදදී 31 ක්ලාස් එක තියෙනවද කියන එක මගේ නම් අදහස තිබ්බනම් හොඳයි කියන එක නමුත් ඕගලන්ට නිවාඩුවක් වුමනා නම් සහ ඕගොල්ලෝ available නැත්තම් පොඩ්ඩක් මාව දැනුවත් කරන්න group එකෙත් right එතකොට අපි හිතලා බලලා මොකක් හරි විදිහක් arrange කරගමු අපිට ජනවාරි වල ඉඳලා classes පටන් ගන්න පුළුවන් වෙයි වගේ තත්ත්වයක් තියෙනවා අපි බලමු මොන වගේ තැනකට එයිද කියන එක ඉක්මනට ෆිසිකල් ක්ලාස් පටන් ගන්න පුළුවන් නම් හොඳයි එතකොට මේක ගැන ඔන්ලයින් කරන එක පොඩ්ඩක් නේද කාටත් සමහර අයට අමාරුයි සමහර කට්ටියට එක දිගට රැඳිලා ඉන්න අමාරුයි right ඒ වගේ ප්‍රශ්න තියෙනවා අපිටත් තියෙනවා ඒ වගේ ප්‍රශ්න right ඉතින් ඒක නිසා බලලා නමුත් මේ මොමන්ට් එකේ අතෑර ගන්න එපා අපරාධ හරි මම එහෙනම් අදට සෙෂන් එක මෙතනින් නතර කරනවා
ඊළඟ දවසේ 3ට එකතු වෙන්න කට්ටිය right පණිවිඩ දෙන්න යාළුවන්ට අද හිටියේ 12 දෙනයි දැන් 9යි ඉන්නේ ඒක නිසා කට්ටියට පණිවිඩය දෙන්න ලබන සතියේ අපි මේකට අදාළව තියෙන ගණන් දෙක කරලා ඔපරේටිං සිස්ටම් පාඩම ඉවර කරන්න මම හිතාගෙන ඉන්නේ ඊට පස්සේ OS එකට අදාළව තියෙන පාස් පේපර්ස් ටික කතා බහ කරන්න ඕනේ ඒ විදිහට තමයි ප්ලෑන් වෙන්නේ ඒක නිසා හරියටම 3 වෙද්දී එන්න අදට නම් මම මෙතනින් සෙෂන් එක නතර කරනවා right thank you very much right හරි ළමයි එහෙනම් හැමෝටම good night මම සෙෂන් එක end කරනවා මෙතනින් right okay